ගරු ශාසනාරූඪ මන්ත්‍රීතුමනි මට මේ අවස්ථාව අද වගේ දවසක අද ලෝක කාන්තා දිනය වගේ දිනයක කතා කරන්න මේ අවස්ථාව ලබා ගැනීම ගැන ස්තුතිවන්ත වෙන ගමන් මම කැමති කියන්න මේ ගරු සභාවට අද එක දවසක් දවස් 365න් එක දිනයක් කාන්තාව වෙනුවෙන් අපි වෙනුවෙන් වෙන් කරලා තියෙනවා මම හිතන්නේ මුළු ලෝකෙම ඒ දිනේ අද දවසේ සෙලිබ්‍රේට් කරන මේ මොහොතක නමුත් මේ රටේ මම දන්නවා අපේ රටට වැඩිය විශාල වශයෙන් කාන්තාවට නොසලකා හරින කාන්තාවව දෙවනි පුරවැසියෙක් නෙමෙයි තුන්වෙනි පුරවැසියෙක් නෙමෙයි ඊටත් එහා පහත් තත්වයක සලකන තවත් රටවල් ලෝකේ තියෙනවා නමුත් අපි ඇත්තටම සාක්ෂරතාවෙන් ඉහළ තලයක සිටින ශ්‍රී ලංකාව වගේ රටක ඒකත් රටේ කාන්තාව ඊ타මත්ම ඉහළ තලයක මේ බුද්ධියෙන් උගත්කමින් අපි දකිනවා විශ්වවිද්‍යාලය වලට ගිහින් එළියට එන්න 65කට වැඩිය කාන්තාවෝ මේ රජයේ සේවයේ යෙදিলা ඉන්නේ කාන්තාවෝ එහෙව් රටක අපි තාමත් දකිනවා අපේ මේ ඉන්න කාන්තාවන්ට සලකන විදිය. අපි මට පෙර කතා කරපු අපේ ගරු රාජ්‍ය ඇමතිතුමා ප්‍රමිත බණ්ඩාර තෙන්නකෝන් මැතිතුමා කියපු ඒ කතාව මේ පහුගිය කාලේ මේ පාර්ලිමේන්තුව තුලම සිදුවෙච්ච දේවල් මමත් ඒකට එක් වික්ටිම් කෙනෙක්. මේ වෙච්ච සිදුවීම් වල මේ පාර්ලිමේන්තුව තුලම සිටිනා මන්ත්‍රීතුමන්ලා ගෙන් මේ කාන්තාවට මේ කාන්තා අපි මන්ත්‍රීවරියන්ට ලැබිලා තියෙන මේ අපහාස අසභ්‍ය වචන මේ සියලු දේවල්ම අපි මේ පහුගිය කාලේ මේක තුල අත්දැකීම් අපි ලැබුවා. ඒට මේක තමන්ගේ පක්ෂෙද මේ ආණ්ඩුව පැත්තේද තමන් ඉන්න පක්ෂෙද තමන්ට විරුද්ධ පක්ෂයේද ඒ කිසිම දෙයක් අදාළ නැහැ. කාන්තාවකට අපහාස කරනවා නම් අසභ්‍ය විදිහට කතා කරනවා නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඒකට කාන්තාව හැටියට අපි සියලු දෙනාම එක හා සමානව ඊට විරුද්ධව නැගී සිටිය යුතුයි. හැබැයි හරිම අවාසනාවකට අපි දැකලා තියෙනවා මේ පාර්ලිමේන්තුව තුලත් අපි දැක්කා මට පුද්ගලිකවම අසභ්‍ය විදිහට වචනෙන් පමණක් නෙමෙයි කායිකවත් මේක රංගපෑමකින් පෙන්නපු වෙලාවෙත් අපේ පාර්ලිමේන්තු හරිම අවාසනාවකට മന്ത്രിතුමියක් ඒකට hina වෙවි උඩ පැන හිටියා. එතකොට අපි මේ කාන්තා දිනය කියලා කාන්තා අයිතිවාසිකම් වෙනුවෙන් කාන්තාවන්ට ලැබිය යුතු තැන නිසි තැන ඒ ගරුත්වය වෙනුවෙන් අපි මේ කරන්නේ විහිළුවක්ද? අපි මේ සටන් කරන්නේ විහිළුවටද? මේ රටේ 52%ක ඉන්න කාන්තාවෝ මේ රටේ පාලකයෝ මේ ආණ්ඩු මේ සියලු දේවල්ම බිහි කරන කාන්තාවෝ ඉන්නේ මේ රටේ 52%ක කාන්තාවෝ මේ රටේ අපි මේ පත් කරගන්න මේ අපේම മന്ത്രിවරු මේ රටේ මේ විදිහට කාන්තාවන්ට නිග්‍රහ කරන්න කාන්තාවන්ට මේ විදිහට අපහසුතාවයට පත් කරන්න ඇත්තටම අපිට ලැජ්ජයි මේ වගේ දෙයක් මේ පාර්ලිමේන්තුව තුල කතා කරන්න මෙහෙම දේවල් සිද්ධ වෙනවා කියන එකට. ඉතින් මම හිතනවා මේක එක දවසකට කාන්තාව වෙනුවෙන් දිනයක් වෙන් කරන්නේ නැතුව මේක දවස් 365ෙම කාන්තාව වෙනුවෙන් මේ දින වෙන් කරන්න. මොකද මේ කාන්තාව කියන්නේ තමන්ගේ මව තමන්ගේ බිරිඳ තමන්ගේ සහෝදරි තමන්ගේ දියණිය මේ දවස් 365ම අපි වෙන් කර යුතුයි. මොකද මේ දවස් 365 මේ කාන්තාව තමුන් වෙනුවෙන් වෙන් කරනවා. තමන්ගේ දරුවෝ වෙනුවෙන් තමන්ගේ පවුල් වෙනුවෙන් තමන්ගේ ස්වාමි පුරුෂයෝ වෙනුවෙන් වෙන් කරනවා. ඒ කැපවීම කරනවා. මේ අපි සියලු දෙනාම අපි මේ පාර්ලිමේන්තුව තුලට ආවත් අපිට තියෙනවා ගෘහස්ථයේ තුල තියෙන වැඩ කොටසක් කරන්න කාන්තාවක් හැටියට. අපි ඒ සියලුම යුතුයකම් ඉටු කරනවා මේ රටේ. මේ රට තුල වෙන්න තියෙන මේ රටේ තියෙන ආර්ථිකයට අපේ කාන්තාවෝ
විශාල ප්‍රමාණයක් දායකත්වයක් ලබා දෙනවා. ඇත්තටම අපි හිතනවා ගෙදර ඉන්න මේ කාන්තාව මේ දායකත්වයක් ලබා දෙන්නේ නැහැ කියලා. නමුත් ගෙවීමක් නැති දායකත්වයක් අපි මේ ලබා දෙන්නේ මේ රටේ මේ අපේ කාන්තාවෝ. ඒ හින්දා මම ඉල්ලා සිටිනවා අඩුම තරමේ තමන්ගේ අම්මට ප්‍රශස්ත ගී ගායනා කරන මේ වෙලාවේ තමන්ගේ අම්මා ගැන කතා කරනකොට සමහරක් අයගේ කඳුළු වැක්කිරෙනවා අපි දැකලා තියෙනවා. මේ රචනා කරන මේ සංගීතය මේ ගීත අම්මා වෙනුවෙන් ගයද්දී මිනිස්සු කඩා වැටෙනවා හඬා වැටෙනවා අපි දකිනවා මේ පිරිමි පාර්ශවයේ. හැබැයි එළියට ගියාම එහා පැත්තේ දකින්න කාන්තාව ඒගොල්ලන්ට හිතෙන්නේ නැහැ සහෝදරියක් දියණියක් මවක් තමන්ගේ බිරිඳ වෙන්න පුළුවන් මේ එහෙම හිතෙන්නේ නැහැ. ඒක හරි අවාසනාවක්. ඒ හින්දා මේක වෙනස් විය යුතුයි. මම කැමතියි කතා කරන්න මේ රටේ දැන් අපිට මේ තියෙන ප්‍රශ්නය අපේ ගරු ජනාධිපතිතුමා ඇත්තටම මේක මම ඉංග්‍රීසියෙන් කතා කළ යුතුයි. We have at least managed to now get the green light with the IMF, and that's due to a lot of sacrifices. We have all sacrificed. Everyone in this country, every woman, every child, every man in this country, every ethnic group, every religious person has sacrificed to go through this, to just get this green light, to get this IMF help. But I have to very clearly say, it doesn't mean just because we get the IMF and we get this money from the IMF that the country is going to be okay. Because the country is not going to be okay if we are going to be doing the same mistakes over and over again. If we are not going to stop the corruption and if we are not going to stop the abuse, we have to stop corruption, abuse and cheating and the wrong handling and management. We have to stop it and we have to change this system. This is a punishment as well as a good lesson for Sri Lanka. We have never been in this situation for the last 75 years. We have never been a bankrupt nation. But for some reason, and we know what the reasons are, obviously it was because of the bad management, bad decision making, and there's no national policy in this country. There is no national policy in any sector in this country, especially when it comes to economy. There's no national policy, which is a must. At least now we have to change this system. This is what we are watching on the streets. The people on the streets are asking for a system change. That is where they started it. On the 9th of May, it was a system change that they wanted. They did not want an election. There was no one on the streets asking for an election. And the country is not ready to pay another 8,711 people a salary, an allowance towards their wages. This country, the taxpayer, they cannot afford it. We cannot afford it. So this has to come to an end. This change has to be made. We all have to get together and make this change. We are one nation. It doesn't matter what we are, which party, which color, which religion, which ethnic group we belong to. It is time that we all get together. And it is time that we build this country back again. Because at the moment, this country, it was on his knees, and our Honorable President has managed to just get it on one foot. And we need to get it back on both feet. We have to stand on our feet back again. And this year is a very, very important year for Sri Lanka. Because Sri Lanka as a bankrupt country we need to regain the losses. We need to give the country, the people, what they need. They don't need taxes. They don't need to stand in queues anymore. And we need to supply, and constantly we need to give them the electricity. We have to supply that as a government. And to do all this, we need to get back on our feet. And this IMF is just a green light which we have got today, that they are willing to help us to get back on our feet. And if we think that we are going to sabotage by getting onto the streets and protesting for no reason,
then we are going to be a sorry nation back again. And we are never going to stand on our feet. Honourable Member, you have 2 more minutes. And this is what I urge everyone in this House. Put our differences to aside as politics and parties. We should get together. We should start to rebuild this nation. We should be able to be a proud nation again. And it is possible. There is nothing impossible. If there is a will, there is always a way to make sure that we can get on our feet back again. Garu Sasanaruda Mantritumani මම කියන්න කැමති අපි මේ අදත් දැක්කා මේ පාරවල් වල උද්ඝෝෂණ. මොකටද මේ උද්ඝෝෂණ කරන්නේ? මොකද්ද ඒගොල්ලන්ට බලාපොරොත්තු වෙන්නේ මේ උද්ඝෝෂණ වලින්? මම රාජ්‍ය සංචාරක ඇමතිතුමී හැටියට දැන් අපි දකිනවා අපි විශාල වැඩ කොටසක් කරනවා. විශාල වැඩ කොටසක් කරනවා. මම පුද්ගලිකවම මහන්සි වෙලා මේ රටට පුළුවන් තරම් ආයෝජකයෝ ගේන්න මගේ උත්සාහය. පුළුවන් තරම් මේ රටට සංචාරකයෝ ගේන්න. මම දිවා රෑ වැඩ කරන කෙනෙක්. මොකද මේ රට නැවත අපි ගොඩනැගිය යුතු හින්දා. එහෙව් එකේ මේ මොකද්ද මේ කරන්නේ මේ පාරට බැහැලා. කණ්ඩායම් කීපයක් බෙදිලා පාරවල් හැම කොනකම බැහැලා උද්ඝෝෂණේ. මොකක්ද ඒගොල්ලන්ට මේ උද්ඝෝෂණයෙන් බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලෝ මේ රටේ? මොකක්ද ඒගොල්ලෝ ඉල්ලන්නේ? මොකක්ද ඕගලන්ට ඕනේ කියලා අපිට අඩුම ගානේ අපිට දැනගන්න තියන්න. අපිට කියන්න මොකක්ද ඕනේ? මේ හැම පාරක් ගානේම අදත් අපි දැක්ක මේ මෙතන පාර්ලිමේන්තුව අසල උද්ඝෝෂණයක්. නැවතත් මේ රජයේ මේ පොලිස් නිලධාරීන් මේ පොලිස් නිලධාරී කරන්නේ රැකියාවක් රාජකාරියක්. ඒගොල්ලෝ බැඳිලා ඉන්නවා මේ රාජකාරිය කරන්න. ඒගොල්ලන්ට ඒ වගේ ඝට්ටනයකට ආපු වෙලාවක ඒගොල්ලන්ගේ රාජකාරිය කළ යුතුයි. ඒගොල්ලන්ට ඒ බැනවදින අසභ්‍ය වචන මොකද්ද මේ තියෙන මොකද්ද ගරුත්වය මේ රටේ? Honourable Member, your time is over. Please wind up. කිසි ගරුත්වයක් තියනවද මේ වගේ තත්ත්වයක් උඩ? ඒ හින්දා මම ඉල්ලා සිටිනවා මේ පාරක් ගානේ ගිහිලා මේ ලෝකයේ තියෙන අනිත් මාධ්‍යවල මේවා පෙන්නනවා. මේවා පෙන්නලා මට පුද්ගලිකවම මේ රටවල් වලින් ඉන්න ටුවර් ගයිඩ්ස්ලා ටුවර් ඩෙස්ටිනේෂන්ස් කරන මේ DCMs ටික මේ කතා කරලා මට කියනවා ඕගොල්ලන්ගේ රටට එන්න මේ රටවල මිනිස්සු බයයි. මේ රටේ ආරක්ෂාවක් නැහැ කියලා බය වෙනවා. ඒකයි මේ රටෙන් මිනිස්සු එන්නේ නැත්තේ. ඒ හින්දා මේක අපි නවත්තන්න ඕන. මේක වෙනස් කරන්න ඕන. බොරුවට කෑ ගහන්න එපා රනිල් වික්‍රමසිංහ මැතිතුමා මෙහෙම කරනවා එහෙම කරනවා කියලා. අනිවාර්යයෙන්ම එතුමා කිව්වා. හරි පැහැදිලිවම කිව්වා. උද්ඝෝෂණය කරන්න. අරගල කරන්න. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය. හැබැයි කඩාකප්පල්කාරී වැඩ කරන්න ලෑස්ති වෙන්න එපා. මේ විදිහට ගොට්ටන ඇති කරන්න ලෑස්ති වෙන්න එපා. ඒවට මම ඉඩ දෙන්නේ නැහැ. ඒකත් එක්ක මමත් ඉන්නවා. ඒවට ඉඩ දිය යුතු නැහැ අපි රටක් හැටියට. එහෙමනම් අපි වැඩක් නැහැ මේ ආණ්ඩුවක් අපි කරගෙන යන එක. ඒ ඉල්ලා සිටිනවා නැවතත් මේ වගේ මේ පාරවල් වලට බැහැලා මේ බොරු කෑ ගැහිලි නවත්තන්න මේ උද්ඝෝෂණ නවත්තන්න මේ දේශපාලන වාසි කර ගන්න එපා. මේ රට අද තියෙන්නේ ඒ තත්ත්වයක නෙමෙයි. අපි දේශපාලනය කරමු. හැබැයි මේක ඒක කරන වෙලාව නෙමෙයි. බොහොම ස්තුතියි. Thank you. Honourable Mahindananda Aluthgamage, you have 11 minutes.